ඇන්ඩ්‍රු! ඇන්ඩ්‍රු සුදු මහත්තයා මං අද බිව්වා. අයියෝ කඩඋලේ බිව්වට කමක් නෑ. හැබැයි කබ්බා දාන්න නම් එපා මට වස් කරන්න බෑ. සුදු මිනිහනේ යකෝ මූ. තමුසේ හැමදාම බීලා ගෙදර එන නිසා මං විදින නැතුව තමුසෙට තේරෙන්න තමුසේ එන්න කලින් මං බිව්වා. ඕක තමයි මටත් ඕනේ වුණේ. දැන් තමුසෙට තේරෙනවද බොනවා කියන එක කොච්චර දුකක්ද කියලා. ඔළුව කැරකෙනවා, වමනෙට එනවා, කිසිම රහක් නෑ. ඒ වුණත් ගෙදර ආවම ගෑනුත් කියනවා. බීපු එකෙක් නොබීපු තමුසේ ළඟ ඉද්දි මොකක්ද දැනෙන්නේ? මටත් ඒක තමයි දැනුනේ. අවුල්. අවුල්. ඒකෙන් මගේ යාළුවෝ බොන හැමතැනම තනියෙන් ඉන්න තුන් මාත් බිව්වේ. මූ නම් හැදෙන නෙවෙයි. මං හිතුවේ ඔයි මං බිව්වම තමුසේ බොන එක නවත්තයි කියලා. ඉතින් ඔය දැන් බීලා ඉන්නේ තමුසේනේ. තමුසේ බොන එක නවත්තන්න තමුසේ හැදෙනවා.